Skills Sri Lanka. අයිබෝවන් ආදරණීය දුවේ පුතේ අද අපි ඉලෙක්ට්‍රොනික උපාංග පිළිබඳව හඳුනා ගන්නයි බලාපොරොත්තු වෙන්නේ. අපගේ පළවෙනි ඉලෙක්ට්‍රොනික උපාංග පිළිබඳ පාඩමෙන් අපි ඉලෙක්ට්‍රොනික උපාංග මොන වාගේ හැඩයකින් යුක්තද මොන වාගේ කාර්යයක් සඳහා භාවිතා කරන්නේද කියලා අපි සාකච්ඡා කරමු. ප්‍රථමයෙන්ම අපි මේ ඉලෙක්ට්‍රොනික උපාංග කියන්නේ මොනවද කියලා බලමු. එතකොට ඔබට පේනවා ඇති විශේෂයෙන්ම අපි ඉලෙක්ට්‍රොනික උපකරණයක් තුල අන්තර්ගත වෙලා තියෙන ඉලෙක්ට්‍රොනික උපාංග කිහිපයක් පෙළගස්වලා තියෙනවා. මීට වඩා බොහෝමයක් උපාංග ඉලෙක්ට්‍රොනික උපකරණ තුල භාවිතා වෙනවා. නමුත් අපි සරලව අපිට හඳුනා ගන්න පුළුවන් සහ සරලව අපිට භාවිතා කරලා පරිපත නිර්මාණය කරන්න පුළුවන් අමතර කොටස් හඳුනා ගනිමු. පළමුවෙන්ම තියෙනවා ප්‍රතිරෝධක. එහෙනම් අපි බලමු ප්‍රතිරෝධකයක් කියන්නේ මොකක්ද කියලා. විශේෂයෙන්ම ප්‍රතිරෝධකයක් කියන්නේ මේ වාගේ උපාංගයක්. එතකොට මෙම උපාංගයක් වර්ණකේත සහිතව තමයි පිටත ආවරණය නිමවා තියෙන්නේ. එතකොට මෙම උපාංගයකින් පරිපතයකට ගලන ධාරාවට බාධාවක් ඇති කිරීම තමයි කරන්නේ. අපි ඉදිරි පාඩමකදී මේවා මේ වර්ණ තීරු වල වර්ණයන්ට අදාළව වටිනාකම් සඳහන් වෙලා තියෙනවා. කෙසේද අපි මේ වර්ණ තීරු වලට අදාළව අගය කියවා ගන්නේ කියලා බලමු. ඉන්පසු අපගේ දෙවන උපාංගය දාරිද්‍රක. එහෙනම් අපි බලමු දාරිද්‍රකයක් කියන්නේ මොකක්ද කියලා. එහෙනම් පේනවා ඇති ඔබ සියලු දෙනාටම මේක මේ අපිට හිතමු මේ උපාංගය තුල අපි ජලය ගබඩා කරගන්න උපාංගයක් කියලා. එහෙනම් ඒ වගේ තමයි වතුර පොඩි ටැංකියක් වගේ. ඇත්තටම දුවේ පුතේ මේම උපාංගය තුල කරන්නේ අපි ආරෝපණ ගබඩා කරගන්න. එහෙනම් මෙම ප්‍රතිරෝධකයක් වාගේම මෙම දාරිද්‍රකයත් අපි ඉලෙක්ට්‍රොනික පද්ධතිවලට විදුලිය ගබඩා කර ගැනීම සඳහා භාවිතා කරනවා. මෙම විවිධ අගයන් තියෙනවා, විවිධ හැඩයන් තියෙනවා, විවිධ වෝල්ටීයතාවයන්ට ගැලපෙනවා තියෙනවා. අපි ඉදිරියේදී හඳුනා ගනිමු මේවා අපි මොන මොන පරිපථ සඳහා භාවිතා කරනවද කියලා. අපි ඊළඟට බලමු දියෝඩ. එහෙම නැත්නම් අපි ඩයෝඩ කියනවා. එහෙනම් මේ ඩයෝඩයක් මොන වාගේ හැඩයක් තියෙනද කියලා බලමු අපි. ඩයෝඩයක් කියන්නේ මේ වාගේ උපාංගයක්. එතකොට ඔබට මේවා ඔබේ ඉවත ලබන ඉලෙක්ට්‍රොනික උපකරණයක් ගලවලා බැලුවොත් මේ වාගේ අමතර කොටස් දකින්න පුළුවන්. එතකොට මේවත් සුවිශේෂ ලක්ෂණ තියෙනවා. එතකොට මේවට අගයන් තියෙනවා, වටිනාකම් තියෙනවා. එහෙනම් අපි ඉදිරියේදී බලමු එහෙනම් මේ ඩයෝඩ මොන මොන කාර්යයන් සඳහා භාවිතා කරනවද කියලා. ඊට පස්සේ අපි ඉදිරිපත් කරලා තියෙනවා ට්‍රාන්සිස්ටර්. එහෙනම් බලමු මේ ට්‍රාන්සිස්ටර් කියන්නේ මොකක්ද කියලා. ට්‍රාන්සිස්ටර් කියන්නේ මේ වාගේ උපාංගයක්. මේ උපාංගයක විවිධ හැඩ තියෙනවා. අපි මේවා පිළිබඳව සවිස්තරව කතා කරනවා. එහෙනම් ට්‍රාන්සිස්ටර් කියන්නේ මේ වාගේ උපාංගයක්. එහෙනම් අපි මේ ට්‍රාන්සිස්ටරයක් අපි යොදාගෙන අපි ඉදිරියේදී පරිපත ගලස් කරනවා. අපි ඉදිරි පාඩමකදී කතා කරමු මේ ට්‍රාන්සිස්ටරයක් අපි කොහොමද යොදාගන්නේ. මෙම ට්‍රාන්සිස්ටර් එක අග්‍ර තුනක් තියෙනවා. එහෙනම් මේ අග්‍ර තුන මොනවද? මේවට මොන අපි වෝල්ටීයතාවයක්ද දෙන්නේ කියලා අපි ඉදිරි පාඩමකදී අපි සාකච්ඡා කරනවා. ඊළඟට අපි පෙන්නලා තියෙන්නේ ස්විච්. ඔබ දන්නවා ඇති ඔබගේ ගෙදර තියෙන රූපවාහිනී යන්ත්‍රය, කැසට් යන්ත්‍රය, ඊට පස්සේ සෙටප් එකක් හරි මොනවා හරි හැම ඩිවයිස් එකකම අපි බ්ලෙන්ඩරයක් වෙන්න පුළුවන් ඕන ඩිවයිස් එකක ස්විච් එකක් තියෙනවා. එහෙනම් මේ ස්විචස්. ඒතර දුවේ පුතේ මේ ස්විච් එක අපි ගත්තත් මේ ස්විච් එක අපි දැනගන්න කරුණු තියෙනවා. එහෙනම් මේ ස්විච් වල අපි කොහොමද මේවා මොන විදිහටද තියෙන්නේ මේවා? මොන කාර්ය සඳහා භාවිතා කරන්නේ? ඊට පස්සේ මේ ස්විච් එක ගලන ධාරාවක් තියෙනවා. එහෙනම් මේ ධාරාව ගැන අපි හඳුනා ගන්න ඕනේ. ඊට පස්සේ විවිධ වර්ග ස්විචස් තියෙනවා. වර්තමානයේ ඔබේ නිවසේ තියෙන්න පුළුවන් පොඩි උපාංග. ඒවට පාවිච්චි කරපු කොටස් තියෙනවා. ඊට පස්සේ තව මේ විවිධ හැඩ තියෙනවා. මේ මං ළඟ තියෙනවා මේ විවිධ ස්විචස්, මේ එක ස්විචස් තියෙනවා. මේවා අපිට දකින්න පුළුවන්. හරි. අපි බලමු එහෙනම් මේවා අපි සවිස්තරව මේ ස්විච් එකක් අපි මොනවටද පාවිච්චි කරන්නේ, මොන
තත්ත්වයන් යටතේද මේවා ගලපා ගන්න කියලා. ඉන් පස්සේ අපි ස්පීකරයක් මොකක්ද කියලා බලමු. ස්පීකරයක් ගත්තට පස්සේ ඔබ දැකලා ඇති විවිධ ප්‍රමාණවල ස්පීකර් තියෙනවා. මේ තියෙන ස්පීකරයක්. මේ ස්පීකරයකින් අපි කරන්නේ ශබ්දය ලබා ගන්න. අපි මොනවා හරි අපි රූපවාහිනී යන්ත්‍රය ගත්තොත් රූපවාහිනී යන වැඩසටහනකට ආශ්‍රිතව තියෙන ශබ්දය තමයි මේකෙන් එන්නේ. ඒතර මේවා විවිධ හැඩ තියෙනවා. විශාල ප්‍රමාණවලින් තියෙන්න පුළුවන්. මේ තියෙන්නේ තව ඉතා කුඩා මේ සර්කිට් එකට හයි කරපු මේ මියුසික් සර්කිට් එකට හයි කරපු පොඩි ස්පීකර් එකක්. අපි බලමු ඉදිරියේදී මේ සර්කිට් කොහොමද අපි එකලස් කරන්නේ, මේවා අපි භාවිතා කරන්නේ කොහොමද කියලා බලමු. ඉන් පස්සේ අපේ තියෙනවා IC. මේ IC කියන උපාංගය මේ වගේ එකක්. මේ විවිධ හැඩ තියෙනවා, මේකේ අග්‍ර තියෙනවා. අපි ඉදිරියේදී IC පරිපත ගැන සාකච්ඡා කරනවා. මේ විවිධ IC. ඒතර IC එකක් කියන්නේ මේ වගේ එකක්. සරලව අපිට මේ වගේ එකක් අපිට අඳුනා ගන්න පුළුවන්. මේවා විවිධ අංක තියෙනවා. විවිධ පරිපත සඳහා භාවිතා කරනවා. ඒවා අපි මොනවද කියලා අපි ඉදිරියේදී බලමු. ඉන්පසු රිලේ එකක්. මේ රිලේ එකක් කියන එක මේක ඇත්තටම ස්විච් එකක්. මේකත් රිලේ එකක්. මේක අපි මේ රිලේ උපාංගයකින් අපි කරන්නේ මෙම පරිපතේ මෙම පද්ධතියට මෙහි අග්‍ර දෙකකට අපි ලබා දෙනවා විදුලියක්. විදුලියක් ලබා දුන්නාම තව අග්‍ර දෙකක් සම්බන්ධ කරනවා. එහෙනම් බොහෝ විට මේවා අපිට මේ වාහන වල විශේෂයෙන්ම දකින්න පුළුවන් වෙනවා. ඒත් එක්කම ඔබගේ නිවසේ UPS එකක් තියෙනවා නම් මේ UPS එකක් තුල මේවා බහුලව භාවිතා කරනවා. ඔබට සමහර විට UPS එකක් පාවිච්චි කරනකොට ටික් ගාලා සද්දයක් ඇහෙනවා යම් කිසි වෙලාවකට. ඒ සද්දයක් ඇහෙන්නේ මේ රිලේවා මේවා ක්‍රියාත්මක වෙන අවස්ථා තමයි. අපි බලමු ඒවා කොහොමද තියෙන්නේ කියලා. ඒත් එක්කම අපි ෆියුස් එකක් හඳුන්වලා තියෙනවා. මේ ෆියුස් එකක් කියලා කියන්නේ මේකෙදී අපේ යම් කිසි ඉලෙක්ට්‍රොනික පරිපතයක ධාරාවක් ගලනකොට මේ ධාරාව අධික ලෙස ගිහිල්ලා උපකරණය විනාශ වෙනවා නම් ආරක්ෂක මෙවලමක් හැටියට තමයි මේක පාවිච්චි කරලා තියෙනවා. එහෙනම් අපි මේ කතා කරපු අපි මේ උපාංග ටික පාවිච්චි කරලා අපිට පුළුවන් වෙනවා ඉදිරියේදී ඉදිරි පාඩම්වලදී අපිට මේවායෙන් ගොඩනගන පරිපත මොනවද කියලා අපි බලන්න පුළුවන්. එහෙනම් අපි පිළිවෙලින් බලමු මේවා මොනවද කියලා. එහෙනම් අපි මේ පළවෙනි අංගය හැටියට අපි තියෙන ප්‍රතිරෝධක. එහෙනම් මේ ප්‍රතිරෝධක මොනවද කියලා අපි බලමු මේකෙදී. ඒතර අපිට ප්‍රතිරෝධකයක් ගත්තන් පස්සේ මේ ප්‍රතිරෝධක මූලික වශයෙන් අපි ප්‍රතිරෝධක වර්ග දෙකකට බෙදනවා. ඒතර මේකෙදී මූලික ප්‍රතිරෝධක වර්ග දෙක ස්ථීර ප්‍රතිරෝධක සහ විචල්්‍ය ප්‍රතිරෝධක. විශේෂයෙන්ම ස්ථීර ප්‍රතිරෝධක අපි භාවිතා කරලා අපි ස්ථීරවම යම්කිසි පරිපතයකට ලබා ගන්නා ධාරාව පාලනය කරනවා. අපිට විචල්්‍ය ප්‍රතිරෝධකයක් අපිට භාවිතා කරලා අපිට කරන්න පුළුවන් වෙන්නේ අපි හිතමු ඔබගේ ගෙදර තියෙන ශබ්ද විකාශන පද්ධතියක අපි ශබ්දය අඩු වැඩි කරනවා. එතකොට අපිට පුළුවන් වෙනවා ඒ තියෙන කන්ට්‍රෝල් එක කරකවන්න පුළුවන්. අපි ඉදිරියේදී බලමු ඒවා අපි මොන වගේ උපාංගද කියලා. එතකොට එහෙනම් විචල්්‍ය ප්‍රතිරෝධකයෙන් පුළුවන් වෙනවා අපිට ඒ වාගේ පාලනයකට ලක් කරගන්න. ඊට පස්සේ අපි බලමු මේ ස්ථීර ප්‍රතිරෝධක මොනවද කියලා. මේකේ ඔබට පැහැදිලි වෙනවා මේ ස්ථීර ප්‍රතිරෝධක වර්ග මෙතන අපි 4ක් තමයි සඳහන් කරලා තියෙන්නේ. මීට වඩා තියෙනවා අපි නමුත් අපිට මේ එදිනෙදා අපිට මුණ ගැහෙන අපිට නිතර අපිට ගැටෙන අපි ප්‍රතිරෝධක වර්ග 4ක් තියෙනවා. පළවෙනි එක කාබන් පටි ප්‍රතිරෝධක, දෙවෙනි එක ලෝහ පටල ප්‍රතිරෝධක, තුන්වෙනි එක කම්බි එතුම් ප්‍රතිරෝධක, හතරවෙනි එක කාබන් කොම්ප්‍රෙෂන් ප්‍රතිරෝධක. එහෙනම් මේවා අපිට මේ එදිනෙදා අපේ තියෙන සෑම ඉලෙක්ට්‍රොනික උපකරණයක් තුළම අන්තර්ගත වෙලා තියෙනවා. අපි බලමු අපිට ඉදිරියේදී මේවා අපි මොන විදිහටද අපි මේවා නිෂ්පාදනය කරලා තියෙන්නේ කියලා. ඒතර මේකෙදී අපිට පේනවා කාබන් පටි ප්‍රතිරෝධකයක්. එහෙනම් දුවේ පුතේ මේ කාබන් පටි ප්‍රතිරෝධකයක් කියන්නේ මොකක්ද කියලා බලමු. එහෙනම් අපිට ප්‍රතිරෝධකය තමයි මේක. එහෙනම් මේක හදලා තියෙන විදිහ තමයි මේකෙන් විස්තර කරලා තියෙන්නේ. ඔබට පේනවා ඇති ඒකේ තියෙන විදිහ නම් පිටත අපිට පේනවා පිටත ආලේපයක් කරලා තියෙනවා. ඒ ආලේපය තුල මේකේ වර්ණකයට සටහන් කරලා තියෙනවා. හැබැයි මේක අපි එක කොටසක් කඩලා ඉවත් කරලා බලපුවාම ඇතුළ පේන විදිහ තියෙන්නේ. එහෙනම් මේකේ කාබන් පටි කියන්න හේතුව තමයි තියෙන්නේ මේකේ සෙරමික් කුට්ටියක් අරගෙන මේ කුට්ටියේ කාබන් ආලේප කරලා තියෙනවා. ආලේප කරලා ඊට පස්සේ මේක යම්කිසි එලාකාර කැපුමකට ලක් කරලා තියෙනවා. පේනවා ඇති කැපුමක් යොදලා තියෙනවා. කැපුමක් යොදපුවාම මේක දිග පටියක් වගේ තමයි තියෙන්නේ. එහෙනම් මේ දිග පටියට අදාළව තියෙන බාධාව තමයි අපි ගණනය කරන්නේ. එහෙනම් මේක හරි සරලව අපිට පේනවා තියෙන විදිහ මේකෙදි. එහෙනම් මේක අපි පටියක් දිග ඇරියා වාගේ. එතකොට අපිට මේක දිග ඇරියොත් එහෙම තියෙන්නේ. එතකොට ඒ වර්ණ පටිවලට ඇතුළත් කරලා තියෙන්නේ මේ තියෙන ප්‍රතිරෝධකයේ
අගය තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉන් පසුව අපිට පේන්න තියෙනවා ලෝහ පටල ප්‍රතිරෝධක. මේ ලෝහ පටල ප්‍රතිරෝධකයක් කියලා කියන්නේ මේ ප්‍රතිරෝධකයක තියෙන්නේ අර පෙර ප්‍රතිරෝධකයේ සේම සෙරමික් සෙරමික් බටයක් තුල වටේට අපි මේ ලෝහ ප්‍රතිරෝධක සහිත ලෝහ පටලයක් හදලා ඒකේ අර පෙරසේම කැපුම් යොදලා තියෙනවා. එතකොට මෙයත් අර පටියක් දිගහැරියා වාගේ අපිට සිදු වෙන්නේ මෙහි ප්‍රතිරෝධකතාවය ගණනය කරගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ තියෙනවා කම්බිය තුණු ප්‍රතිරෝධක. මේ කම්බිය තුණු ප්‍රතිරෝධකයක් තුල මේවා විශේෂයෙන්ම අධික ධාරාවක් ලබා ගන්නා පරිපතවල තාපයක් ජනනය වෙන ස්ථාන තමයි යොදාගන්නේ මේකෙදි. මේක විශේෂයෙන්ම ගොඩාක් වෙලාවට මේ රූපේ තියෙන ආකාරයට අපිට පුළුවන් වෙනවා මේක මේ හතරැස් ආකාරයට සහ රවුම් ආකාරයට තියෙන්න පුළුවන්. ඒක විශේෂයෙන්ම පේනවා ඔබට අර ලෝහ ආවරණයක් සහිතව තියෙනවා. එතකොට මේකෙදි සෙරමික් නලයක් අරගෙන මේ සෙරමික් කුට්ටිය සෙරමික් නලයක් තුල ප්‍රතිරෝධ කම්බියක් තමයි ඔතලා තියෙන්නේ. ප්‍රතිරෝධ කම්බියක් ඔතලා ඒකේ අග්‍ර දෙක සම්බන්ධ කරගෙන තියෙනවා. දැන් එතකොට මේ ප්‍රතිරෝධක කම්බියේ තුලින් උත්පාදනය වන තාපය මෙම ලෝහ කොටසට හෝ එම නැත්නම් අර සෙරමික් කුට්ටියට මෙම සෙරමික් කුට්ටියට ගමන් කරලා තාපය පිටට නිකුත් කරනවා. එතකොට ඒ විදිහට අපිට පුළුවන් වෙනවා මේකෙදී මේ තාපයට ගැළපෙන විදිහට මේක අපිට නිර්මාණය කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉන් පස්සේ මේකේ තියෙනවා කාබන් කොම්පොසිෂන් කියන වර්ගය. කාබන් කොම්පොසිෂන් කියන වර්ගයේදී තියෙන්නේ කාබන් වලින් හදපු නලයක් වාගේ තියෙන කොටසකට මේ කාබන් කුඩු සහ මිශ්‍රණයක් එකතු කරලා ඒකේ තියෙන කුට්ටියේ ඒ කොටසේ තියෙන සිලින්ඩරය තුල තියෙන ප්‍රතිරෝධක තමයි ගණනය කරලා තියෙන්නේ. එහෙනම් මේ ප්‍රතිරෝධකතාවයට අනුරූපව මේක සඳහන් කරලා තියෙනවා වෝට් ගණන්. ඒ කියන්නේ මේ ප්‍රතිරෝධකවල දිග සහ මහත අනුව මේකේ මේ තියෙන ප්‍රතිරෝධකවල තියෙන වෝට් ගාන වැඩි වෙලා තියෙනවා. එහෙනම් මෙතනදී අපිට මේ කතා කරේ මූලිකව ප්‍රතිරෝධක වර්ග මොනවද කියලා. ඊට පස්සේ බලමු අපි දැන් මෙතනදී මේ කතා කරේ ස්ථිර ප්‍රතිරෝධක. එහෙනම් දැන් ඊළඟට බලමු අපි විචල්්‍ය ප්‍රතිරෝධක. ඒතර විචල්්‍ය ප්‍රතිරෝධක වර්ග දෙකක් තියෙනවා. පළවෙනි වර්ගය තමයි අපිට පුළුවන් වෙනවා ප්‍රතිරෝධතාවය වෙනස් කරන්න. අනික් වර්ගය තමයි වෙන්නේ මේ භෞතික පරිසර සාධක වලට. ආලෝකය, උෂ්ණත්වය වගේ දේවල් වලට ප්‍රතිරෝධක වෙනස් වෙනවා. එහෙනම් අපි බලමු ඒවා මොනවද කියලා. ඔබට රූපේ පේනවා ඇති. ඔබගේ නිවෙස්වල තියෙන සමහරට ශබ්ද විකාශන යන්ත්‍රය, ඒ කියන්නේ රේඩියෝ, කැසට් වගේ දේවල් තියෙනවා නම් ඒවැදී අපි කරන්නේ අපි ශබ්දය අඩු වැඩි කරනවා. එහෙනම් මේ උපාංගය තමයි එකෙන් කරන්නේ. එතකොට මේකෙන් අපිට පුළුවන් වෙනවා මේ කන්ට්‍රෝල් එක අපිට කරකවලා තමයි අපි කරන්නේ. මෙතන මේ ඉතිරි කොටස් තමයි අපි පරිපතයට සම්බන්ධ කරලා තියෙන්නේ. එහෙනම් මේ තියෙන්නේ විචල්්‍ය ප්‍රතිරෝධක. එතකොට මේවා ආකාර කීපයක් තියෙනවා. මේ ස්ටීරියෝ මොනෝ කියලා මේ පාවිච්චි කරනවා. ඒ සඳහා භාවිතා කරලා තියෙන ඔය පරිපත එකලස් කරනවා නම් මේවා අපිට ඒ අවශ්‍යතාව සඳහා අපිට ගලපා ගන්න පුළුවන්. ඒත් එක්ක මේ රූපතරාණය පෙන්නලා තියෙනවා තවත් ආකාරයක්. මේ විචල්්‍ය ප්‍රතිරෝධක අපි දන්නවා සමහර උපකරණ වල තියෙන්නේ ස්ලයිඩ් කරනවා. ඒ කියන්නේ එහාට මෙහාට අපිට තල්ලු කරලා අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වාගේ උපාංග. විශේෂයෙන්ම ඔය යම් ඉතා කුඩා උපාංග සහිත මේ පරිපත තුල මේවා එකලස් කරනවා දකින්න පුළුවන්. ඒත් එක්කම ඊළඟට අපිට තියෙන ප්‍රීසෙට්. මේ ප්‍රීසෙට් එකක් කියලා කියන්නේ මේක අපිට එතකොට සකස් කරන්න දීලා නෑ මේක. එතකොට නිෂ්පාදකයා යම්කිසි පරිපතයක් නිෂ්පාදනය කරපුවාම එහි යම්කිසි අගයකට සකසන්න තමයි මේක හදලා තියෙන්නේ. එහෙනම් මේකේ කුඩා කොටසක් තියෙන මේක අපිට සකසන්න බෑ. ඒක නිෂ්පාදකයා තමයි මේකේ ප්‍රතිරෝධක අගය මේක කරකවලා වෙනස් කරලා තමයි දාලා තියෙන්නේ. එතකොට මේ ප්‍රතිරෝධකවල එක එක වටිනාකම් තියෙනවා. අපි අර කතා කරපු ඕම් කියන අගයන් ගත්තාම කිලෝ ඕම්, මෙගා ඕම් ඒ වාගේ එක එක අගයන් තියෙන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේ පරිසරයේ තියෙන තත්ත්වයන් අනුව අපි වෙනස් වෙන වර්ගයක් තියෙනවා කිව්වා. එහෙනම් එක් වර්ගයක් තමයි අපි කියනවා light dependent resistor. එහෙනම් මේ light dependent resistor කියලා කියන්නේ මේක ආලෝකයට තමයි සංවේදී වෙන්නේ. එහෙනම් අපි බලමු මේ ආලෝකයට සංවේදී වෙන ප්‍රතිරෝධකයක් කොහොමද වැඩ කරන්නේ කියලා. එහෙනම් මේකට අපිට ආලෝකයක් දෙන්න ඕනේ. එහෙනම් අපි බලමු මේකට අපි ආලෝකයක් දීලා අපිට පුළුවන් වෙනවා මේක අපි කෙසේද වෙනස් වෙන්නේ කියලා. එහෙනම් දුවේ පුතේ මේ අපි ළඟ තියෙනවා මේ වාගේ ප්‍රතිරෝධකයක්. එතකොට දැන් අපි මේ ප්‍රතිරෝධකය ප්‍රතිරෝධක මයින්ඩ් අපි භාවිත කරන්නේ ඕම් පරිමාණය. එහෙනම් අපි මේක අපි ඕම් පරිමාණයට යොමු කරනවා.
මල්ටිමීටරය මගින් ඕම් පරිමාණයට යොමු කරපුවාම අපිට පේනවා දැන් මේ ප්‍රතිරෝධකය හයි කරලා තියෙනවා මේ ප්‍රතිරෝධකයේ යම්කිසි අගයක් මෙතන සටහන් වෙනවා. දැන් අපිට පුළුවන් වෙනවා මේ ප්‍රතිරෝධකයට අපි මේ ලැබෙන ආලෝකය අපි නවත්තනවා. නවත්තපුවම ඔබට පේනවා ඇති මේ ප්‍රතිරෝධකයේ අගය වැඩි වෙනවා. එහෙනම් මේ මල්ටිමීටරයක් ගත්තාම මල්ටිමීටරේ මේ කොටස මේ දකුණු පස කෙළවර අඩු ප්‍රතිරෝධක සහ බිඳුව ලෙසත් මෙම වම් පස කොටස මෙම මල්ටිමීටරෙහි අනන්තය ඒ කියන්නේ වැඩි ප්‍රතිරෝධකතාවයක් සහිතව තමයි මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ. දැන් එතකොට අපිට සිද්ධ වෙන්නේ මෙම LDR උපාංගය තුලට අපි ලැබෙන ආලෝකය අඩු කළ පසු මෙහි ප්‍රතිරෝධකතාවය වැඩි වෙනවා. අපි මෙම උපාංගය වෙත ලබා දෙන ආලෝකය අපි වැඩි කළ පසු මෙම ප්‍රතිරෝධකතාවය අඩු වෙනවා. මේකට අපිට බලන්න පුළුවන් තව උපක්‍රමයක් තියෙනවා. මෙහි ආලෝකය අපි LED බල්බ් එකකින් ලබා දෙන ආලෝකය අපිට ලබා දෙන්න පුළුවන්. අපි බලමු එතකොට මොකද වෙන්නේ කියලා මේකෙදි. අපිට දැන් පුළුවන් අපි මෙහි තියෙන LED එකේ එළිය අපි මෙම ළඟා කරනකොට ඔබට පේනවා ඇති මෙම ප්‍රතිරෝධතාවය අඩු වෙනවා. එහෙනම් මේක අපිට ඉදිරි පරිපථවල පාවිච්චි කරන්න පුළුවන්. තද ආලෝකයක් තියෙනකොට මේ වාගේ අපිට යම්කිසි අඩු ප්‍රතිරෝධකතාවයක් සහ අපි ආලෝකය අඩුවෙන්න අපිට මේකෙදි වැඩි ප්‍රතිරෝධතාවයක් පෙන්වනවා. එහෙනම් දුවේ පුතේ මේක අපිට පාවිච්චි කරලා විශේෂ උපක්‍රමයක් හැටියට ගොඩාක් වෙලාවට අපිට මේක ගන්න පුළුවන්. විශේෂ උපක්‍රම හැටියට මේ LDR එකක් පාවිච්චි කරලා ස්වයංක්‍රීයව පාලනය වන පද්ධතියක් සඳහා අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් LDR එකක්. එහෙනම් මේ LDR විවිධ හැඩ තියෙනවා. දැන් මේ මල් ළඟ මෙතන LDR දෙකක් තියෙනවා. මේකෙදි මේ කුඩා ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේ කුඩා ප්‍රමාණයේ LDR එකක් අපි පාවිච්චි කරාට පස්සේ අපිට මේ පෘෂ්ඨයේ මතු පිට ලැබෙන ආලෝක ප්‍රමාණය අඩුයි. එතකොට අපිට ඒක සමහර විට අපිට විශාල වශයෙන් ආලෝකයක් යොදා ගන්න අවස්ථාවකදී යොදා ගන්න බැරි වෙන්න පුළුවන්. එහෙනම් අපිට ඒ පරිපථ අණුව මේවා යොදා ගන්න වෙනවා. එහෙනම් මේවා අපිට යොදාගෙන බොහෝමයක් අපි පද්ධති නිෂ්පාදනය කරලා තියෙනවා. මම හිතන්නේ මීට පෙර සමහරට ඔය ස්ට්‍රීට් ලෑම්ප් වල පාරවල් වල තියෙන හයි කරලා තියෙන ලාම්ප් වලට කවුරුවත් එන්නේ නැතුව මේ LDR එකක් දාලා ස්වයංක්‍රීයව මෙම ලයිට් පත්තු වෙන්න වාගේවත් හදලා තිබුණා. හරි. එතකොට මේ පාවිච්චි කරලා තියෙන්නේ මේ වාගේ LDR. ඒත් එක්කම අපිට VDR ඊළඟට අපිට තියෙනවා VDR කියන උපාංගය. මේ VDR කියන උපාංගය වර්තමානයේ බහුලව ඉතා වටිනා ඉලෙක්ට්‍රොනික උපකරණ නිෂ්පාදනය කිරීමේදී විදුලිය මගින් ආරක්ෂා කිරීම සඳහා යොදලා තියෙනවා. එතකොට ඔබ දන්නවා ඔබගේ නිවසට ලැබෙන්නේ 230 V වෝල්ටීයතාවයක්. යම්කිසි වෙලාවකට මේ වෝල්ටීයතාවය වැඩියෙන් ආවොත් ඒ උපකරණ විනාශ වෙන්න පුළුවන්. හැබැයි මෙම වැඩියෙන් ලැබෙන වෝල්ටීයතාවයෙන් විනාශ වීම වළක්වා ගන්න යම්කිසි පද්ධතියක් තුළ සුවිශේෂ උපක්‍රම අපිට යොදන්න අමාරුයි. එතකොට ඒක නිසා විදුලිය ලැබෙනකොටම අපි උපකරණයක් තුළට ප්‍රධාන විදුලිය ලැබෙනකොටම ඒ පරිපථයේ කොටස තුළට මෙන්න මේ VDR උපාංගය යොදලා තියෙනවා. මේ VDR උපාංගය මෙන්න මේ වාගේ කොටසක්. එතකොට මේක එක් වෝල්ටීයතාවයකට තියෙන මේ රූපතරාණය බලපුවාම පේනවා අපිට 471 කියලා. මේ 471 කියලා කියන්නේ මේකෙදි මේ අපි එක වෙනුවට බිඳුවක් තමයි දාන්නේ. එහෙනම් මේ VDR එක මේක 470 වෝල්ට්. එහෙනම් ඔබගේ රූපවාහිනී යන්ත්‍රයකට මේ VDR උපාංගයක් හයි කරලා තියෙනවා නම් මේකෙන් 470කට වඩා වෝල්ටීයතාවයක් ලැබුණාට පස්සේ මෙයා හරහා ධාරාවක් ගමන් කරනවා. මේක ෂෝට් වෙනවා. මෙයාගේ තියෙන ප්‍රතිරෝධතාවය අඩු වෙනවා. මේක විශේෂයෙන්ම භාවිතා කරන්නේ ඔබගේ නිවසේ තියෙන රූපවාහිනී යන්ත්‍රවල මෙන්න මේ ෆියුස් එකට ඉදිරියෙන් තමයි VDR එකක් දාලා තියෙන්නේ. එතකොට ප්‍රධාන විදුලිය මේ පැත්තෙන් ඇවිල්ලා මේ ෆියුස් එක හරහා ගිහිල්ලා VDR එක මෙතෙන්ට හයි කරාට පස්සේ මොකද වෙන්නේ? වෝල්ටීයතාවය වැඩි වෙන ලැබුණ ගමන් මේ පද්ධතිය ෂෝට් වෙනවා. ෂෝට් වෙච්චාම ෆියුස් එක යනවා. ඒ වගේ උපක්‍රම තමයි යොදලා තියෙන්නේ. මම හිතන්නේ මේක බලන්න පුළුවන් වෙයි ඔබට. ඔබගේ ගෙවල් වල තියෙන ඉවත ලබන රූපවාහිනී යන්ත්‍රයක වාගේ දෙකක් ගන්න පුළුවන්. එහෙනම් VDR එකේ උපක්‍රමය තමයි මම පැහැදිලි කරේ. එතකොට VDR එක මගින් කරන්නේ මොකද්ද? ඒ උපකරණය ආරක්ෂා කරනවා. අපි බලමු එහෙනම් මේ ඊළඟට මොකද්ද තියෙන්නේ කියලා. ඊළඟට අපි පෙන්නලා තියෙන්නේ NTC. ඇත්තට මේ තර්මිස්ටරයක්. ඒතර NTC සහ
PTC කියලා වර්ග දෙකක් තියෙනවා. NTC PTC කියන වර්ග දෙක මොනවද කියලා බලමු. එතකොට මේවා අපි තර්මිස්ටර් කියලා හඳුන්වන්නේ. එතකොට මේ තර්මිස්ටරයක් තුල මේකෙදී සිදු වෙන ක්‍රියාවලිය වන්නේ මෙම උපාංගයට ලැබෙන උෂ්ණත්වයකදී මෙම ප්‍රතිරෝධකය හරහා ගලා එන ධාරාව අඩු වැඩි වෙනවා. ඇත්තටම වෙන්නේ මේක ප්‍රතිරෝධතාවය තමයි අඩු වැඩි වෙන්නේ. අපි බලමු මේක මේ අපිට ප්‍රායෝගිකව බලන්න පුළුවන් මේ ප්‍රතිරෝධකයෙන් තුලින් අපිට බලන්න පුළුවන් මේ NTC එකක් සහ PTC එකක් අපි හඳුනාගන්නේ අපිට පුළුවන් වෙනවා මේ අග්‍ර දෙකට අපිට මල්ටිමීටරයක් හයි කරන්න මල්ටිමීටරයක් හයි කරලා අපිට පුළුවන් මේක ඊට පස්සේ රත් කරන්න පුළුවන්. රත් කරපුවම අපිට බලන්න පුළුවන් NTC ද PTC ද කියලා කොහොමද වෙන්නේ කියලා. විශේෂයෙන්ම අපි මේක රත් කරනකොට රත් වීමේදී ප්‍රතිරෝධකාගේ වැඩි වෙනවා නම් ඒක අපි හඳුන්වනවා PTC කියලා. ඒත් එක්කම අපිට මේ උපාංගය රත් කරනකොට ප්‍රතිරෝධතාවය අඩු වෙනවා නම් අපි ඒක NTC කියනවා. ඒක නෙගටිව් අරක පොසිටිව් වෙනවා. අරක පොසිටිව් ටෙම්පරේචර් මේක නෙගටිව් ටෙම්පරේචර්. එහෙනම් අපි බලමු මේ NTC PTC කොහොමද හඳුනාගන්නේ කියලා. එතකොට මේ ඩිවයිස් වර්තමානයේ විශේෂයෙන්ම ඔබගේ සෑම රූපවාහිනී යන්ත්‍රයක් තුළම සහ ගුවන්විදුලි යන්ත්‍ර තුලත් අන්තර්ගත කරලා තියෙනවා. වර්තමානයේ බොහෝමයක් වටිනා උපකරණ වල මේ NTC PTC කොටස අර ඉස්සෙල්ලා මම කතා කරපු VDR එක ළඟම තමයි තියෙන්නේ. පවර් සප්ලයි එකට මේක පාවිච්චි වෙන්නේ. එහෙනම් අපි බලමු මේක අපි කොහොමද ක්‍රියාකාරී වෙන්නේ කියලා. එහෙනම් අපි දැන් මේ සඳහා සූදානම් කරගෙන තියෙනවා විශේෂයෙන්ම මේ අපි අපේ තියෙනවා සෝල්ඩරින් ස්ටෑන්ඩ් එක. සෝල්ඩරින් ස්ටෑන්ඩ් එක කියන්නේ සෝල්ඩරින් අයන් එක කියලා කියනවා. එතකොට මේකෙදී අපි ටෙම්පරේචර් එකක් මෙතනින් දීලා තියෙන්නේ. එතකොට මේකෙදී අපි ටෙම්පරේචර් එක වැඩි කරලා තියෙනවා. මේ උඩරින් වැඩි කරලා තියෙනවා. අපි බලමු එහෙනම් දැන් මේකේ මේ මීටරෙන් අපිට පේනවා මෙම තර්මිස්ටර් එකට අදාළව තියෙන ප්‍රතිරෝධකතාවය. අපි දැන් NTC ද PTC ද කියලා අඳුනා ගන්න අපි මේක රත් කරලා. බලමු එහෙනම් මේකට මම මේක මෙතෙන්ට තියෙනවා. තිබ්බට පස්සේ මේකට තාපය ලැබෙනවා. එහෙනම් අපිට පේනවා දැන් වැඩි වෙනවා. නම් පැහැදිලිව පේනවා මේක මේ රත් වෙනකොට මොකද වෙන්නේ? මෙයාගේ ප්‍රතිරෝධතාවය වැඩි වෙවි යනවා. එහෙනම් මේක අපිට පේනවා මේ ප්‍රතිරෝධතාවය වැඩි වෙන්නේ මේක PTC එකක්. හරි? එහෙනම් අපිට අපි මේක අයින් කරපුවාම මොකද වෙන්නේ? ඊට පස්සේ අඩු වෙලා යනවා. එහෙනම් මේකට අපිට දෙන උෂ්ණත්වය මත තමයි මේක වෙනස් වෙන්නේ. අපිට පුළුවන් වෙනවා මේක රත් කරලා හිටන් මේකේ අගයන් කෙසේ වෙනවද කියලා මැනගන්න. එහෙනම් මේකත් ඒ වගේම අපිට විශේෂ පරිපථ සඳහා භාවිතා කරනවා. මේ තියෙන විවිධ ආකාරයේ මේ විවිධ හැඩයන් වලින් යුක්ත විවිධ වර්ණ වලින් තියෙන්න පුළුවන්. ඒතර අපිට මේ NTC හෝ PTC පරීක්ෂා කරන සරල ක්‍රමයක් තමයි අපි මේ ඉදිරිපත් කරේ. විශේෂයෙන්ම අපිට මේ NTC එකක් හරි PTC එකක් හරි පිච්චිච්චාම වෙන දේ තමයි අපිට දකින්න ලැබෙනවා බොහෝ විට සමහරට පද්ධතිය තුලටම විදුලිය ලැබෙන්නේ නැහැ. විදුලිය ලැබෙන්නේ නැති වෙනවා. එහෙනම් කිසිම ප්‍රතිචාරයක් නැහැ. රූපවාහිනී යන්ත්‍රයක සමහරලාවට මේ PTC එක ශ්‍රේණිගත කරලා තියෙනවා නම් ප්‍රධාන විදුලියට අපිට සිද්ධ වෙන්නේ විදුලිය ලැබෙන්න හැකියාවක් නැහැ. එහෙනම් අපිට මල්ටිමීටරයෙන් මේක මයින්න පුළුවන්. අපි මල්ටිමීටරයක් අරගෙන මල්ටිමීටරෙන් අපිට අග්‍ර දෙකට අපි ඕම් පරිමාණය යොදලා මැනලා බලපුවාම ෆියුස් එකක් පරීක්ෂා කරනවා වාගමයි. අපි යම්කිසි පරිපථයක ෆියුස් එකක් අපි අතින් පිච්චිලා තියෙනවා නම් අපිට පුළුවන් මල්ටිමීටරය පාවිච්චි කරලා මල්ටිමීටරයේ ඕම් පරිමාණයට යොදලා ෆියුස් එකේ දෙකලවර තියපුවාම ඕම් අගය බිඳුවට ආසන්න අගයක නැත්තම් අනන්තය පැත්තේ තියෙනවා නම් අනික් පැත්තේ ඒ කියන්නේ දකුණු පැත්තේ නෙමෙයි වම් පැත්තේ තියෙනවා නම් අපිට පුළුවන් වෙනවා මේක අඳුරා ගන්න. අපිට එහෙනම් අපි බලමු මේ මල්ටිමීටරයකින් මේ කොහොමද ඒ වාගේ මේ පරීක්ෂණයක් කරගන්නේ කියලා. මේ මල්ටිමීටරය ගත්තාම මේ මල්ටිමීටරේ බිඳුව තියෙන්නේ මේ පැත්තේ අනන්තය තියෙන්නේ මේ පැත්තේ. එහෙනම් යම්කිසි ෆියුස් එකක් අපි ගත්තට පස්සේ මේ ෆියුස් එක පිච්චිලා නැත්තම් ධාරාව ගලනවා නම් මේක බිඳුවේ තියෙන්නේ. එතකොට පිච්චිලා නම් මේ අනන්තය. ඒක ධාරාවක් ගලන්නේ නැහැ. ඒ විදිහට අපිට මේ මල්ටිමීටර් භාවිතා කරලා අපිට පුළුවන් වෙනවා මේ ඕම් පරිමාණය මගින් අපිට ෆියුස් එකක් හරි මේ VDR එකක් හරි තර්මිස්ටරයක් හරි පරීක්ෂා කරගන්න. එහෙනම් දුවේ පුතේ අපි අද කතා කරේ ඔබගේ නිවෙස්වල භාවිතා කරන සෑම ඉලෙක්ට්‍රොනික උපකරණයක් තුලම අන්තර්ගත වන උපාංග ගැන තමයි අපි කතා කරේ. අපි මේ උපාංග ඉදිරි පාඩමකදී එකින් එක අපි සාකච්ඡා කරනවා. ඉදිරියේදී බලමු අපි මේ උපාංග වල මිලදී ගැනීමකදී අපි මොන වාගේ දේවල්ද බලන්න ඕනේ මොන වාගේ ප්‍රමාණ වලින්ද ගන්න ඕනේ කියලා බලමු. එහෙම අපි සාකච්ඡා කරලා ඉදිරියේදී අපි පරිපථ එකලස් කිරීමට බලාපොරොත්තු වෙනවා. එහෙනම් පරිපථ එකලස් කිරීමකදී අපි මේවා කෙසේද එකලස් කරන්නේ කියලා බලමු. ඉදිරි වැඩසටහනකදී ඔබගේ ප්‍රියතම
ඉලෙක්ට්‍රොනික පරිපත සමගින් එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා. අද දිනේදී අපේ වැඩසටහන අවසන් කරනවා. ආයිබෝවන්